Hi, welcome back to everything with Sapna. ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ අන්බොක්සින් වීඩියෝ එකක් එක්ක. ඒ තමයි ස්පා සිලෝන් එකේ මේ දවස්වල ඔෆර් එකක් විදිහට ඇවිල්ලා තියෙන මෙන්න මේ ස්පා සිලෝන් ග්‍රෑන්ඩ් සමර් වෙල්නස් ඇන්ඩ් බියුටි බොක්ස් එකේ අන්බොක්සින් එකත් එක්ක. ඉතින් වරදවා වටහා ගන්න එපා. මේ වීඩියෝ එක කොලැබොරේෂන් වීඩියෝ එකක්වත් ස්පොන්සර්ඩ් වීඩියෝ එකක්වත් නෙමෙයි. මමත් සාමාන්‍ය ස්පා සිලෝන් එකෙන් එන බියුටි බොක්ස් try කරලා බලනවා. ඊට පස්සේ ඒ try කරපු නිෂ්පාදන වලින් මට ගැලපෙන නිෂ්පාදනයක් තියෙනවා නම් ඒ දේ මම වෙනම purchase කරනවා. ඉතින් ඒ විදිහට මේ පාර ගත්ත බියුටි බොක්ස් එක මම හිතුවා ඔයගොල්ලොත් එක්කම අන්බොක්ස් කරන්න ඕනි කියලා. ඒ නිසා තමයි අද මේ වගේ වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේන්නට මම තීරණය කළේ. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන ඉන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වගේම වීඩියෝස් දිගටම බලන්න channel එක subscribe කරන්න, notification bell එක on කරන්න. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් එහෙනම් අපි බලමු මේ beauty box එක ඇතුලේ තියෙන්නේ මොන නිෂ්පාදනද කියලා. ඉතින් මේ box එකේ original price එක රුපියල් 15000ක් විදිහට තමයි ඒගොල්ලෝ mention කරලා දීලා තිබුණේ. නමුත් මේ දවස්වල තියෙන offer එක නිසා ඔයගොල්ලන්ට රුපියල් 4990ක් වගේ මිලකට මේක purchase කර ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මොනතරම්නම් products ප්‍රමාණයක් මේ තුල අන්තර්ගත වෙනවද කියලා. ඉතින් අපි එහෙනම් පළවෙනියටම මෙන්න මේ නිෂ්පාදනය ගැන කතා කරමු. ඉතින් මේ තියෙන පළවෙනි නිෂ්පාදනය lemongrass mandarin nail and cuticle nourishing soft balm. මේ තුල අඩංගු වෙලා තියෙනවා මිලිලීටර් 8ක ටියුබ් එකක්. ඉතින් ඒ වගේම තමයි මේක ingredient list එකකුත් mention කරලා දීලා තියෙනවා. ingredients අතුරින් main ingredient එක විදිහට පාවිච්චි කරලා තියෙන virgin coconut oil, ඊළඟට castor oil තියෙනවා, sweet almond oil තියෙනවා, kokum seed butter තියෙනවා. මේ විදිහට oils ගණනාවක්ම මේතරට පාවිච්චි කරලා තියෙනවා. අමතරව fragrance නම් මේ ingredient list එකේ මැද හරියෙන් mention වෙලා තියෙනවා. ඊට අමතරව ගත්තොත් එහෙනම් preservatives නම් මොනවද පාවිච්චි කරලා නැහැ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා preservatives පාවිච්චි කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ මේක oil එකක් නිසා. ඉතින් මේ තියෙන්නේ ටියුබ් එක. මේක පාවිච්චි කරනට වඩාත්ම සුදුසු වෙන්නේ නියපොතු වල විවිධාකාරී ගැටලු තියෙන අයගේ. නියපොතු ඉක්මනට කැඩෙනවා නම්, නියපොතු වල පොතු ගැලවෙන්න බලනවා නම්, ඒ වගේ ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. ඉතින් මේ විදිහට අරගෙන ඔයාලට තියෙන්නේ ඔයාගේ නියපොත්තේ මේ cuticle එක තියෙන්නේ. cuticle එක දිගේ මේ විදිහට ගාගෙන යන්න. ඉතින් ඔයා press කරනකොට එකපාරට ගොඩක් press කරන්න එපා. මොකද මේක ඇතුලේ තියෙන මේ oil එක ඊටමත් ඉක්මනටම මේක තුලින් එළියට එන නිසා. ඉතින් එහෙනම් අපි දෙවෙනි නිෂ්පාදනය ගැනත් බලමු. දෙවෙනි නිෂ්පාදනය hand cream එකක්. Sandalwood Spice Intensive hand cream එක. ඉතින් මේකේ ingredient list එකක් ඒගොල්ලෝ mention කරලා දීලා තියෙනවා. දීලා තියෙන ingredient list එක අනුව අපේ සමට හිතකර ingredients තමයි අන්තර්ගත වෙලා තියෙන්නේ. perfumes නම් මේ තුලත් අන්තර්ගත වෙනවා. ඊට අමතරව මේ තුලට යොදලා තියෙන preservative එක pinoxy ethanol. ඉතින් මේක තමයි ඇතුලේ තියෙන tube එක. මේක තුල ග්‍රෑම් 30ක් අන්තර්ගත වෙනවා. ඒ ග්‍රෑම් 30ට රුපියල් 1100ක් වෙනවා. ඔයා මේක පිටතින් purchase කරනවා නම්. ඉතින් අපි මේක ගාලත් බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකෙත් ඇලුමිනියම් සීල් එකක් තියෙනවා. ඉතින් මේක ගාලා බලනකොට ටිකක් ඝනකම ගතියක් තියෙනවා. නමුත් එකපාරට කියන්න බෑ මට මේක ගෑවට පස්සේ කොයි වගේද කියලා. නමුත් පළවෙනි ෆීලිං එක නම් ඒ තරම් වරදක් නැහැ. තුන්වෙනි නිෂ්පාදනය තමයි මෙන්න මේ virgin coconut cream facial wash එක. මේ තුල මිලිලීටර් 30ක් අන්තර්ගත වෙනවා. ඉතින් වැඩිදුර විස්තර ගත්තොත් එහෙනම් මේක ඕනම skin type එකකට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක්. නමුත් මේ තුල ingredient list එකක් නම් මේගොල්ලෝ mention කරලා දීලා නැහැ. අනිවාර්යයෙන්ම මේක large size එකේ ingredient list එකක් mention වෙලා ඇති. මම ඔයගලන්ට side view එකක් දාන්නම්. මේකේ ඇතුළේ මොන වගේද කියලා ඔයගලන්ට පේනවා ඇති දැන්. අපි එහෙනම් අපේ හතරවෙනි product එක බලමු. ඉතින් හතරවෙනි product එක තමයි මෙන්න මේක. ඔයගලන්ට පේනව නේද? මේක ගහලා තියෙන ice cooling muscle rub කියලා. මේක muscle rub එකක්. ඒ කියන්නේ අපේ මොකක් හරි මාංශ පේශි වේදනාවක් තියෙනවා නම්, රිදෙනවා නම්, ඒ වගේ අවස්ථාවලදී ඔයගලන්ට පුළුවන් මේක ගාලා ටිකක් මසාජ් කරන්න. ඉතින් මේකේ ඇතුළ ගත්තාම ඔයගොල්ලන්ට මම සයිඩ් view එකක් දාලානේ තියෙන්නේ. ඉතින් හොඳ කූලින් ඉෆෙක්ට් එකක් තියෙනවා මේක ගාපුවාම අපිට. ඉතින් ඒ කූලින් ඉෆෙක්ට් එකත් එක්ක අපිට ඒ වේදනාව අඩු වීමට මේක ගොඩක් උපකාරී වෙයි කියලා මම හිතනවා. ඉතින් ඊට වඩා වැඩිදුර විස්තර කියන්න නම් ingredient list එකක් මේ තුල නම් mention වෙලා නැහැ. පස්වෙනි එක තමයි මෙන්න මේ water lily body lotion එක. මම මේක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ingredient list එක ගත්තාම මෙතන preservative එකක් විදිහට පාවිච්චි කරලා තියෙන්නේ pinoxy ethanol. ඒ වගේම තමයි main ingredient එක aqua. ඊට අමතරව තියෙන ingredients ගත්තහම මේ තුල අපේ skin එකේ pores යම් තාක් දුරකට clog වීමට හේතුකාරක වෙන ingredients කිහිපයක් අන්තර්ගත වෙනවා. නමුත් මේක මමත් පාවිච්චි කරලා තියෙනවා. සමට කිසිම එහෙම අහිතකර බලපෑමක් ඇති වුණේ නැහැ මට. මේක ගහලා තියෙනවා මේක normal to sensitive skin. ඒ කියන්නේ normal skin එකක් තියෙන අයට වගේම sensitive skin එකක් තියෙන අයටත් මේ product එක බය නැතුව පාවිච්චි කරන්නට අවස්ථාවක් තියෙනවා. ඊළඟ product එක තමයි වෙන මේ SENSUAL sandalwood bath and shower gel එක. ඉතින් මේ තුලත් මිලිලීටර් 60ක් අඩංගු වෙලා තියෙනවා.
මේ නිෂ්පාදනය නම් මම දැනටත් පාවිච්චි කරන නිෂ්පාදනයක්. ඉතින් මේක පාවිච්චි කරනකොට මේක එන්නේ නම් ඕලම ස්කින් ටයිප් එකකට පාවිච්චි කරන්න පුළුවන් විදිහට ගොඩාක් සුදුසුයි රාත්‍රී කාලයට පාවිච්චි කරනවා නම් ඔයගලන්ට හොඳ නිකන් රිෆ්‍රෙෂ් ගතියක් හොඳ කාම් ගතියක් දැනෙනවා මේක පාවිච්චි කරනකොට. ඉතින් ඔයා ගොඩාක් කුණු දූවිලි ඇතුව ගෙදර එන කෙනෙක් නම් ටිකක් දාඩිය ගොඩක් වැඩිපුර දාන කෙනෙක් නම් ඒ වගේ කෙනෙකුට නම් මේක තරම් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මොකද මේ තුලින් අපේ ස්කින් එකේ තියෙන ඔයිල්ස් අනවශ්‍ය විදිහට ඉවත් කිරීමකට ලක් වෙන්නේ නැහැ. ඉතින් ගොඩාක් දාඩිය දාන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේක ඕනනම් උදේ කාලයට වොෂ් එකක් දානකොට පාවිච්චි කරන්න. දැන් එහෙනම් අපි ඊළඟ ප්‍රොඩක්ට් එක බලමු. ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි මෙන්න මේ green mint refreshing foot mist එක. මම මේක පාවිච්චි කරලා නැහැ. වැඩි විස්තර ගත්තාම මේකත් ඕනම ස්කින් ටයිප් එකකට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට එන්නේ. මේක පාවිච්චි කරන්නට පුළුවන් ඔයාගේ යටිපතුල් වලට ඒ වගේම ඔයගලගේ කෙන්ඩය කියලා කියන්නේ කකුල කියන දණි හිසට පහළ තියෙන මාංශ පේශිය තියෙන්නේ. අන්න ඒ දක්වාම ඔයගලන්ට මේක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. මේක ස්ප්‍රේ කරන්න තියෙන්නේ. ඉතින් ඊළඟට තියෙනවා සෝප් බාස් දෙකක්. මේකක් වෙනමම ගන්නවා නම් ඔයගලන්ට රුපියල් 650ක් වගේ වැය වෙනවා. නමුත් බියුටි බොක්ස් එක තුලින් ගැනීමේදී ඔයගලන්ට ලොකු වාසියක් සැලසিলা තියෙනවා. මම මේගොල්ලන්ගේ සෝප් වර්ග පාවිච්චි කරලා තියෙනවා. දැනටත් පාවිච්චි කරපු නැති සෝප් ගණනාවකුත් මම ළඟ තියෙනවා. ඉතින් මම ඒවත් ඔයගලන්ට පෙන්නන්නම් වෙලාවක. ඉතින් ඔයගලන්ට ඕන නම් පුළුවන් මට වෙනමම සෝප් ගැනත් වීඩියෝ එකක් කරන්න. ඉතින් ඊළඟට තියෙනවා ටිකක් එක වගේ කන්ටේනර්ස් වලින් යුතු නිෂ්පාදන තුනක්. එකෙන් කෙලවර එක ගත්තොත් එහෙනම් මේකේ ඉන්නේ බොඩි ස්ක්‍රබ් එකක් විදිහට white jasmine body scrub. ඉතින් body scrub එකක් කියන්නේ අපිට මේක නාන්නට කලින් පාවිච්චි කරන්න පුළුවන් අපේ සමේ තියෙන මැරුණු සෛල ඉවත් කිරීමට. ඊළඟ නිෂ්පාදනය ගත්තොත් එහෙම ඊළඟ නිෂ්පාදනය NEEM and tea tree purifying mineral mask. මේක මාස්ක් එකක්. අපිට ඕන ක්ලීන් අප් එකක් කරාට පස්සේ මේ වගේ මාස්ක් එකක් පාවිච්චි කරන්නට පුළුවන්. මේ මාස්ක් එක ගැන කියනවා නම් මේ මාස්ක් එක පාවිච්චි කරන්නට වඩාත්ම සුදුසු වෙන්නේ ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙකුට, ඒ වගේම ප්‍රොබ්ලමැටික් ස්කින් එකක් තියෙන කෙනෙකුට. ඉතින් ඒ වගේ කෙනෙකුට මේක පාවිච්චි කිරීම තුළින් අනවශ්‍ය තෙල් කුණු දූවිලි ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ ප්‍රොඩක්ට් එක මේක white rice facial exfoliate එකක්. ඒ කියන්නේ අපි ස්ක්‍රබ් කියලා කියන්නේ. හරි මේක ස්ක්‍රබ් එකක්. ඉතින් මේක පාවිච්චි කිරීම තුළින් අපේ මුහුණේ තියෙන මැරුණු සම ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම මම මේ දේවල් පාවිච්චි කරලා බලලා මගේ සමට මොන වගේද ගැලපුණේ කියලා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි මෙන්න මේ virgin coconut nourishing hair conditioner. ඉතින් මේ නිෂ්පාදනය ගත්තාම මේකේ ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකක් නම් දක්වලා නැහැ. මම හිතනවා මේක curly hair එකටත් ගැලපෙයි කියලා. මොකද ගොඩාක් වෙලාවට මේ coconut ආශ්‍රිත නිෂ්පාදන තමයි curly hair වලට දීලා තියෙන්නේ. එහෙමත් නැත්නම් ඔලිව් ආශ්‍රිත නිෂ්පාදන. ඉතින් ඔලිව්ද කොකනට්ද කියලා හෙවොත් මම වඩාත්ම කැමති වෙන්නේ ඔලිව් වලට. නමුත් මම මේක try කරලා බලනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ඊළඟ නිෂ්පාදනය බලමු. මේ නිෂ්පාදනය එන්නේ virgin coconut extra gentle micellar water facial cleanser. මිලිලීටර් 10ක් අඩංගු වෙනවා. ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකක් නම් මේගොල්ලෝ දක්වලා නැහැ. ඕනම ස්කින් ටයිප් එකකට පාවිච්චි කරන්න සුදුසු නිෂ්පාදනයක් විදිහට තමයි එන්නේ. දැන් micellar water එකක් කියන්නේ අපි සාමාන්‍ය cleansers පාවිච්චි කරන අපේ මේකප් රිමූව් කරන්න, තියෙන කුණු දූවිලි ඉවත් කරන්න. ඉතින් ඒ වගේම micellar water එකකුත් අපිට ඒ කාර්යය සඳහාම පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ නිෂ්පාදනය තමයි මෙන්න මේ Lotus Almond Tinted Lip Balm එක. මේ තුළ SPF 15ක සහ PA+ මාක් එකක sun protection එකක් අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා SPF 15ක් කියන්නේ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. නමුත් මේ නිෂ්පාදනය තුළ ඒ විදිහට හරි sun protection එකක් මේගොල්ලෝ ගැබ් කරලා තියෙනවා. ඉතින් මේකේ කලර් එක ගැන කිව්වහම කලර් එකට නම් වැඩි කැමති නැහැ. මොකද මල් ළඟ මේ නිෂ්පාදනයම තියෙනවා. ඉතින් ඒ නිෂ්පාදනය ගත්තා වුණාට ඒක මගේ සමට ඒ තරම් මැච් වුණේ නැහැ. මම ඒක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේ වගේ බොක්ස් එකක් ගන්නකොට ඔයගොල්ලන්ට ඒ වගේ දේවලුත් තියෙනවා. සමහර නිෂ්පාදන තියෙනවා අපි කැමති නැති ඒවා. නමුත් කරන්න දෙයක් නැහැ. ඒ වෙනුවට ඔයගොල්ලන්ට වාසිත් ගොඩක් තියෙනවා. මොකද ගොඩාක් නිෂ්පාදන ප්‍රමාණයක් අත්හදා බැලීමේ හැකියාවක් ලැබෙන නිසා. හරි ඉතින් ඊළඟ නිෂ්පාදනයේ විදිහට තියෙනවා cardamom rose hand butter එකක්. ඔන්න ගොඩාක් සමබීලි කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් ස්පා සෙලොන් එකේ තියෙන හොඳ hand butter එකක්. මම හිතනවා මේ නිෂ්පාදනය ඇත්තටම හොඳයි කියලා. මොකද ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකක් නම් දක්වලා නැහැ. නමුත් මේගොල්ලෝගේ මම දැනට චෙක් කරපු නිෂ්පාදන වල හැටියට බොහෝමයක් නිෂ්පාදන වල හිතකර අමුද්‍රව්‍ය තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඊළඟ නිෂ්පාදනය තමයි මෙන්න මේ මසාජ් ඔයිල් එක. Ceylon tea and citron bath and massage oil. මේ තුල මිලිලීටර් 30ක් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේක මසාජ් ඔයිල් එකක්. මේක නම් මම පාවිච්චි කරයිද කියලා ෂුවර් නෑ. මොකද මල් ළඟ මසාජ් ඔයිල් එකක් තියෙනවා මේගොල්ලෝගේ sandalwood එකක් තාම
අත ගහලවත් නැති. ඉතින් බලමු කවදාද දවසක try කරලා බලලා ඔයගොල්ලන්ට කියන්න. ඊළඟ නිෂ්පාදනය තමයි virgin coconut comforting hydrating face cream එක. මේ තුල ග්‍රෑම් 10ක් අන්තර්ගත වෙනවා. මම මේ ගැන වෙනමම review එකක් කලින් කරලා තියෙනවා. ඉතින් මේ ගැන විස්තර දැනගන්නට ඕනේ කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඔයාලට වැඩිදුර විස්තර ඒ තුලින් ලබා ගන්නට පුළුවන්. ඊළඟ නිෂ්පාදනයේ විදිහට තියෙනවා තවත් hand cream එකක්. මේක ගහලා තියෙනවා FRANKINCENSE KAFFIR Lime Intensive Hand Cream Limited Edition. ඉතින් තවත් hand cream එකක් try කරලා බලලා මම hand cream පිළිබඳ වෙනම වීඩියෝ එකක් පුළුවන් වුණොත් ඔයගලන්ට ගේන්න. ඉතින් ඔයගලන්ට side view එකක් දාන්නම් මම මේකේ ඇතුලේ texture එක කොහොමද කියලා. හරි. ඊළඟ නිෂ්පාදනයේ විදිහට තියෙනවා free sample එකක්. මේක ඇවිල්ලා හික්කඩුව body spray essential oil blended. ඉතින් මේකෙත් ingredient list එකක් නම් ඒගොල්ලෝ දීලා තියෙන නමුත් මම අනිවාර්යයෙන්ම ingredients ගැන කියන්න නම් මේක body spray එකක් නිසා IFRA එකේ limitations ටිකක් බලලා ඉන්න ඕනේ. අනිවාර්යෙන් අවශ්‍ය කෙනෙක් ඉන්නා නම් කමෙන්ට් එකක් දාන්න මම ඒ කෙනෙකුට පුළුවන් විදිහට උදව්වක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් අන්තිම නිෂ්පාදනය තමයි breathe soothing herbs. මේ තුල ග්‍රෑම් 25ක අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම මේකත් all skin type product එකක්. අපි බලමු මේක ඇතුළත් මොන වගේද කියලා. ඉතින් මේක එන්නේ මෙන්න මේ වගේ jar එකක transparent නැහැ. ඒ කියන්නේ amber jar එකක් තමයි මේක. මේක ඇතුළ මොන වගේද කියලාත් අපි බලමු. දැන් ඔයගොල්ලන්ට පේනවාද herbs ගණනාවක එකතුවක් තියෙන්නේ. කර්දමුංගු තියෙනවා, කරඹුනට තියෙනවා, ඊළඟට pepper තියෙනවා, ගම්මිරිස් තියෙනවා. ඒ වගේම තව nutmeg තියෙනවා කියලාත් ඒගොල්ලෝ ingredient list එකේ දක්වලා තිබුණා. ඉතින් ඒ ingredient list එක මම කියවලා බලපුවහම ඒකටත් එහෙම preservatives ඒ වගේම අහිතකර අමුද්‍රව්‍ය කිසිම දෙයක් අන්තර්ගත වෙලා තිබුණේ නැහැ. ඉතින් මේකේ අනිවාර්යයෙන්ම ඉන්හෙල් කරපුවා අපි හුස්ම ගන්නකොට නිකන් එයාවේ එක කඩාගෙන යනවා වගේ දැනෙනවා. ඔට බ්ලොග් ගතියක් එහෙම තියෙනවා නම් හැම්බෙසාවක් තියෙනවා නම් වගේ සූසන මාර්ගයේ යම්කිසි අපහසුතාවයක් තියෙනවා නම් ඒ කියන්නේ අවහිරවීමක් තියෙනවා නම් මං හිතනවා මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේක පාවිච්චි කරනකොට අනවශ්‍ය විදිහට ගොඩාක් ලං කරලා නහය ටච් කරගන්නවා. වගේ ස්කින් එකේ ටච් කරගන්න එපා. සැලකිය යුතු පරාසයක් නහය සහ ප්‍රොඩක්ට් එක අතර තියාගෙන පාවිච්චි කරන්න. ඔයාලට අවශ්‍ය වෙලාවට මේක මේ විදිහට ඉන්හෙල් කරලා ඊට පස්සේ වහලා පැත්තකින් අරන් තියාගන්න පුළුවන්. ඉතින් මේකේ චුට්ටක් හරියට අර වික්ස් තියනවානේ දන්නේ. ඒ වගේ පොඩි සුවඳක් තමයි මට මේක දැනුනේ. එකපාරටම මේක ඉන්හෙල් කරලා බලනකොට ඇත්තටම හොඳ රිලැක්ස් ගතියක් දැනුණා මට මේක පාවිච්චි කරනකොට. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ දැන් හොඳටම බලා ගන්නට ඇති කියලා මේ තුල අඩංගු වෙලා තිබ්බ නිෂ්පාදන මොනවාද කියලා. ඉතින් නිෂ්පාදන සම්බන්ධයෙන් දැනගන්නට දෙයක් තියෙනවා නම් දැනගන්නට ආස දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මට පුළුවන් විදිහට මම ඔයගොල්ලන්ට උදව්වක් කරන්නම්. හරි. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේකත් ප්‍රයෝජන වෙන්න නැති කියලා. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් එනකම් පරිස්සමට ඉන්න. bye bye, see you guys.